Hi friends, කොහොමද ඔයාලට? මේ ඉන්නේ රූපි. මෙයා වත්තල කෙළවර පිටියේ. මෙයාගේ දක්ෂතා ටික අහගන්නකෝ. දැන් දාලානේ. ඔන්න ඔය වගේ තත්ත්වයක් තමයි රූපේ නැත්තම් ඔයාලත් විශ්වාස කරන්නේ නෑ ලැබ්‍රඩෝර් ෆීමේල් කෙනෙක්. ලැබ්‍රඩෝර් ෆීමේල් කෙනෙක් මේ වගේ ඇග්‍රෙසිව් වෙනවා කියලා ගොඩක් අය විශ්වාස කරන්නේ නෑ. ඒකයි මං ඔය ඔයාලා පෙන්නුවේ. හරි. අහන් හිටියේ නේද ෆ්‍රෙන්ඩ්ස්? එයාගේ කතාව. මෙයාට වයස කීයද? දෙකයි. අවුරුදු 2යි. අද තමයි මෙයාගේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්තේ අපි. මෙයාගේ පොඩි පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. හිටපු ගමන් ටික් ගන්නකොට කපනවා කියන්න බලන්න මෙයාගේ ප්‍රශ්න ටික. ඒක. නෑ ඔය අත ගගා ඉන්නකොට නිකන් හිටපු ගමන් මෙයාව කපනවා. පාරට අල්ලනවා. ඉතින් කිසිම කීකරු කමක් නෑ. ඉතින් එහෙම කියන දෙයක් අහන්නේ නෑ. කියන දේ අහන්නේ නැහැ. එහෙම එකක් තියෙනවා මේ අර කපන එක තමයි ප්‍රධාන විදිහටම තියෙන්නේ. ඒ කියන්නේ ඩොක්ටර් ගාවට ගෙන යන බෙල්ට් එකවත් දාගන්න දෙන්නේ නෑ. ඒක දාගන්න ගියාම කපනවා. කපනවා. වෙන මොකුත් ප්‍රශ්න නැද්ද මෙයා වාරේ විද්දවන්නේ ඔය බෑනේ. ඒව කරන්නත් යන්න බෑනේ. ඇදගෙන යනවා. ඇදගෙන යනවා. ඒතර ගෙදර ඉන්නකොට ඔයාලා කියන දේවල් අහනවද කමාන්ඩ්ස් වලට? සමහර වෙලාවට. කියන දේ අහනවා. වෙලාවට අහනවා. සමහර සමහරට අහන්නේ නෑ. අහන්නේ නෑ. ඒතර ගෙදර තියෙන බඩු මුට්ටු විනාශ ඔව්, සෙරෙප්පු එහෙම පෙන්නන්න බෑ. සෙරෙප්පු කිසි දෙයක් පෙන්නන්න බෑ. එතකොට මෙයාගේ ටොයිලට් එක කියන්නේ පොටි ට්‍රේනින් පැත්ත කොහොමද වෙන්නේ කියන්නේ හැමතැනම ජරා නෑ, නෑ, කරලා දානවද? එහෙම ප්‍රශ්නයක් නෑ. මිදුලේ දාන්න. ඒක තියෙනවා. ඔන්න ඔය ප්‍රශ්න ටික තමයි තියෙන්නේ රූබිනේ. ඔව්, රූබි. රූබිගේ මෙයාට වයස කීයද? අවුරුදු 2යි. දෙකයි. අවුරුදු 2යි. මෙයා මේ රෑෂ් එකක් තියෙන ලොකු රෑෂ් එකක් මේ පැත්තේ මේ. ඔව්, ඔව්. මේ ඒ රෑෂ් එක ට්‍රීට්මන්ට් කරන්න විදියක් නැතුව තමයි ඉන්නේ. මොකද මේ මෙයාව එක්කන් යන්න බෑ ඩොක්ටර් ගාවට. බෙල්ට් එක දාන්න දෙන්නේ නෑ. ඉතින් අපි අද ඇවිල්ලා පටන් අරගෙන අද හොඳ වොක් එකක් ගිහිල්ලා ඇවිල්ලා සමත් එක්ක විරුද්ධතාවය හදාගෙන ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්තා. මෙයාගේ ලස්සන වීඩියෝස් දෙන්නම් අපි ඉස්සරහට. තවත් දවසක එහෙනම් ගිහිල්ලා එන්නම්. Right. Good. Good girl. Right. Stand. Ruby, stand. Stay. Sit. Stay.